නව ව්‍යාපාරික ලෝවේ නව ව්‍යාපාරික අවස්ථාවන් හොයාගෙන යනවාව අයිබෝවන් කියලා පිළිගන්නවා A9 Tech YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ අතිරේක ආදායම් මාර්ගයක් ගැන හිතන ඔයාට New Midland Coco Products පුද්ගලික සමාගමත් එක්ක එකහුව වෙලා කොහොමද අතිරේක ආදායම් මාර්ගයක් ලබා ගන්න කියලා. ඉතින් මේ New Midland Coco Products පුද්ගලික සමාගම කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව මම මුලින්ම ඔයාලත් එක්ක කතා කරලා ඉන්නවා. New Midland පුද්ගලික සමාගම ලංකාව තුළ ඉතාමත්ම කීර්තිමත් නිෂ්පාදන ආයතනයක් මෙන්ම පුහුණු ආයතනයක් විදිහට හඳුන්වලා දෙන්නට පුළුවන් ආයතනයක් තමයි New Midland Coco Products පුද්ගලික සමාගම. ඉතින් මේ New Midland Coco Products පුද්ගලික සමාගම ශ්‍රී ලංකාවේ සමාගම් අනත තුළ පුද්ගලික සමාගමක් විදිහට ලියාපදිංචි වෙච්ච ඉතාමත් කීර්තිමත් ආයතනයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මේ New Midland Coco Products පුද්ගලික සමාගමේ අලුත්ම නිෂ්පාදනය තමයි New Midland Laundry Soap. ඉතින් මේ New Midland Laundry Soap එක්ක තමයි ඔය කට්ටියට මේ අමතර ආදායම් මාර්ගය මේ ආයතනය විසින් අරගෙන එන්නේ. ඉතින් මේ අයගේ අලුත්ම නිෂ්පාදනයක් විදිහට එළි දකින New Midland Laundry Soap අලෙවි ප්‍රවර්ධන කටයුතු සඳහා ගම් මට්ටමින් කණ්ඩායම් බඳවා ගැනීමට New Midland Laundry Soap ආයතනය කටයුතු කරනවා. ඉතින් මෙන්න මේ සමග ඔය කට්ටියට එකතු වෙලා හොඳ ආදායම් මාර්ගයක් ලබා ගන්නට හැකියාව දැන් ලැබිලා තියෙනවා. ඉතින් මම මුලින්ම කතා කරන්නම් මේ New Midland Laundry Soap කියන්නේ කොයි විදිහේ සබන් කැටයක්ද කියලා. මොකද ඔය කට්ටිය දන්නවා පහුගිය දවස්වල සබන් නිෂ්පාදනවල මිල ඉතාමත් සීක්‍රෙන් ඉහළ ගියා. ඒත් එක්කම වෙළඳපොළ තුලට ඉතාමත්ම සීක්‍රෙන් විවිධ නිෂ්පාදන එන්නට පටන් ගත්තා. මේත් එක්කම ගොඩාක් පාරිභෝගිකයෝ විවිධ අපහසුතාවයන්ට ලක් වුණා. මේ පිළිබඳව අත්දැකීම ඔය කට්ටියටත් තියෙනවා කියලා මම දන්නවා. ඒ නිසා තමයි මම මුලින්ම මේ New Midland Laundry Soap එක ගැන කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ New Midland Laundry Soap කියන සබන් කැටය ගැන හඳුන්වන්නට ගත්තාම මේ සබන් කැටය නිෂ්පාදනය කරන්නේ දේශීය අමුද්‍රව්‍ය 12ක සුසංයෝගයෙන්. ඒ නිසා මේ සබන් කැටය ලේසියෙන් දිය වෙන්නේ නැහැ. අපිට වෙළඳපොලේ තියෙන අනිකුත් සබන් කැටත් එක්ක තරංගකාරීව මේ සබන් කැටය අලෙවි කරන්නට හැකියාවක් ලැබෙනවා. මෙන්න මේ හේතුවත් එක්කම. ඒත් එක්කම තමයි ඔය කට්ටිය දන්නවා සාමාන්‍ය වෙළඳපොළ තුල සබන් කැටයක් අලෙවි කරන්න නම් අවම TFM අගය 40ට වඩා ඉහළ අගයකින් යුක්ත වෙන්නට ඕනේ. ඉතින් මේ New Midland Laundry Soap ආයතනය නිෂ්පාදනය කරන මේ New Midland Laundry Soap සබන් කැටය TFM අගය 54ක අගයකින් යුක්ත බවට රසායනාගාර පරීක්ෂණ මගින් තහවුරු කරලා තියෙනවා. ඉතින් මේකත් ඔය කට්ටියට හොඳ ඇඩ්වාන්ටේජ් එකක් මේ සබන් කැටය අලෙවි කරන්නට. ඒත් එක්කම තමයි මේ සබන් කැටය ග්‍රෑම් 110ක බරකින් යුක්තව තමයි වෙළඳපළට මේ ආයතනය විසින් නිකුත් කරලා තියෙන්නේ. ඉතින් මේකත් ඉතාමත්ම හොඳ අවස්ථාවක්. මොකද ඔය කට්ටිය දන්නවා පහුගිය දවස්වල වෙළඳපොළ තුලට නිකුත් වුණු ගොඩාක් සබන් කැට ග්‍රෑම් 90 ඒත් එක්කම ග්‍රෑම් 100 වගේ බරවල් වලින් තමයි යුක්ත වුනේ. ඉතින් මේ සබන් කැටය ග්‍රෑම් 110ක බරකින් යුක්තව තමයි ඔය කට්ටියට ලැබෙන්නේ. ඉතින් මේකත් ඉතාමත්ම හොඳ අවස්ථාවක්. ඉතින් මේ සබන් කැට අලෙවි කිරීම සඳහා අලෙවි ප්‍රවර්ධන කණ්ඩායම් ගම් මට්ටමින් බඳවා ගන්න මේ ආයතනය අපි තීරණය කරලා තියෙනවා. ඉතින් මේ ගැන තමයි අද මම ඔයාලට කතා කරන්නේ. ඉතින් ඔයාගේ ප්‍රදේශයේ ඔයාට හොඳ සම්බන්ධතාවයක් තියෙනවා නම් ඔයාගේ ප්‍රදේශයේ ජනතාවත් එක්ක ඔයාගේ ගමේ ජනතාවත් එක්ක හොඳ සම්බන්ධතාවයක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ අයට මේ සබන් කැටය හඳුන්වලා දෙන්න. මේ සබන් කැටය හඳුන්වලා දීලා ඔයාට හොඳ අලවියක් Tamanගේ ප්‍රදේශය තුල සිද්ධ කරන්නට පුළුවන්. මේ අලවිය සිද්ධ කරද්දී මේ අලෙවි කරන හැම සබන් කැටයකින්ම ඔයාලට හොඳ කමිෂන් එකක් ලබා දෙන්න New Midland ආයතනය කටයුතු කරලා තියෙනවා. මොකද මෙහි ප්‍රවර්ධනය සඳහා යන වියදම් සියල්ලක්ම මෙහි අලෙවි කටයුතු සහ ප්‍රවර්ධන කටයුතු කරන ඔබ වෙනුවෙන් ලබා දීමට තමයි New Midland Coco Products පුද්ගලික ආයතනය තීරණය කරලා තියෙන්නේ. ඉතින් මේ නිසා ඊටමත් හොඳ කමිෂන් එකක් ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් මේ වෙළඳපොළ තුලට මේ සබන් කැටය මොවුන් හඳුන්වලා දෙන්නේ රුපියල් 95ක් වගේ
ඉතාමත්ම අඩු මුදලකට. ඔය කට්ටිය දන්නවා දැන් වෙළඳපොලේ ගත්තාම සාමාන්‍ය ප්‍රසිද්ධ වෙළඳ සන්නාම වලින් නිෂ්පාදනය වන සබන් කැට රුපියල් 100ට වඩා ඉහළ මිලකින් තමයි අලෙවි වෙන්නේ. ඉතින් සාමාන්‍ය රුපියල් 120 150 වගේ මිල ගණන් යටතේ තමයි මේවා අලෙවි වෙන්නේ. ඉතින් මේ ආයතනයෙන් හඳුන්වලා දෙන New Midland Laundry Soap සබන් කැටය මේ කට්ටිය හඳුන්වලා දෙන්නේ රුපියල් 95ක් වගේ මිලකට සහනදායි මිලකට. ඉතින් මේ සබන් කැටය පාරිභෝගිකයට ඉතාමත්ම හොඳ වාසිදායක කැටයක් වෙනවා අනුමානයි. ඉතින් මේ එක්කම මේ සබන් කැටේ ගුණාත්මකතාවය ගත්තාම TFM වගේ 54කින් තියෙනවා කියලා මම කිව්වා. ඒත් එක්කම අනෙකුත් සබන් එක ගත්තාම දියවීමේ ප්‍රතිශතයත් ඉතාමත් අඩු මට්ටමකින් තමයි මේ සබන් කැටේ තියෙන්නේ. ඒ කියන්නේ මේ සබන් කැටයක් මිලදී ගන්න පාරිභෝගිකයට වැඩි කාලයක් මේ සබන් කැටේ භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය නිවසක් ගත්තාම අනිවාර්යයෙන්ම දවස් දෙකකටවත් එක සබන් කැටයක් භාවිතා කරනවා. ඒ කියන්නේ ගෙදරක භාවිතයට සබන් කැට දවස් දෙකකට එක සබන් කැටයක් වගේ භාවිතා කරනවා. ඉතින් ඔය කට්ටියගේ ගමේ මේ සබන් කැට අලෙවි කරන්නට හැකියාවක් ලැබුණොත් ඔයාලට මේ සබන් කැට 50ක් දවසකට අලෙවි කරොත් ඉතාමත්ම හොඳ ආර්ථික තත්ත්වයක් එහෙම නැත්නම් හොඳ කමිෂන් එකක් මේ ආයතනයෙන් ලබා දීමට කටයුතු කරනවා. ඉතින් මේ කමිෂන් එක ගැනත් පොඩ්ඩක් මම කතා කරන්නම්. මෙතනදී ඔය කට්ටියට හම්බ වෙනවා රුපියල් 30ක එක සබන් කැටයක් වෙනුවෙන් රුපියල් 30ක කමිෂන් එකක්. ඉතින් ඔය කට්ටියට මේ සබන් කැටයක් ලැබෙන්නේ රුපියල් 65ක් වගේ පුංචි මුදලකට. ඉතින් ඔය කට්ටියට පුළුවන් මේක අලෙවි කරන්න රුපියල් 95කට. ඉතින් ඔයාට මේක ඔයාගේ නිවසටම මේ ආයතනයෙන් නොමිලේ ප්‍රවාහනය කර දීමත් සිද්ධ කරලා දෙනවා. ඉතින් ඒ නිසා ඔය කට්ටියට ප්‍රවාහන වියදම්වත් කිසිදු වියදමක් සිද්ධ වෙන්නේ නැහැ. ඔය කට්ටියට තියෙන මේක තමන්ට නිවසේ ඉඳන් අලෙවි කිරීම පමණයි. ඉතින් ඔයාට හොඳ ගමේ ඔයාගේ හොඳ සම්බන්ධතාවයක් තියෙනවා නම් ගමේ අයත් එක්ක මේක අලෙවි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඔයා ඩිලිවරි එකක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ නිව් මිඩ්ලන්ඩ් ආයතනයත් එක්ක කතා කරගෙන ඔයාට මේ ඩිලිවරි එකටත් මේ සබන් කැට ලබා ගන්න. ඉතින් ඔයා ඩිලිවරි එකක් කරන කෙනෙක් නම් නිව් මිඩ්ලන්ඩ් ආයතනයේ සබන් කැට වලට අමතරව ඒ කට්ටියගේ අනෙකුත් නිෂ්පාදනත් මිලදී ගැනීමේ හැකියාවක් ඔය කට්ටියට තියෙනවා. ඉතින් මේ විදිහට ඉතාමත්ම හොඳ ආර්ථික තත්ත්වයක් ලබා ගන්නට පුළුවන් ආයතනයක් විදිහට නිව් මිඩ්ලන්ඩ් ලොන්ඩ්රි සෝප් ආයතනය හඳුන්වා දීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට කොහොමද මේ නිව් මිඩ්ලන්ඩ් ලොන්ඩ්රි සෝප් ආයතනයත් එක්ක එකතු වෙලා තමන්ගේ ආර්ථික තත්ත්වය දියුණු කරගත්ත අය ගැන පුංචි වීඩියෝස් කිහිපයක් ගෙන එන්නත් මම පුංචි බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් ඔය කට්ටියටත් පුළුවන් මේ ආයතනයත් එක්ක එකහුව වෙන්න. එකහුව වෙලා හොඳ ආර්ථික තත්ත්වයක් තමන්ට ලබා ගන්න. ඉතින් ගෙදර ඉන්න ගමන් නිකන් කාලය නාස්ති කරන වෙනවා නම් ඔයාට පුළුවන් ඒ අපතේ යන කාලය මෙන්න මේ වගේ පුංචි ව්‍යාපාරයකට යොදාගෙන හොඳ ආදායම් මාර්ගයක් ලබා ගන්න. ඉතින් මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්නට අවශ්‍ය කරන තොරතුරු මම පහළ වීඩියෝ එක පහලින් දාලා තියන්නම්. ඉතින් ඔය කට්ටියත් මේ දුරකථන අංක ඔස්සේ කතා කරලා ඔය කට්ටියට පුළුවන් හොඳ ආදායමක් මාසිකව ලබා ගන්න. ඉතින් සරලව කිව්වොත් එහෙනම් මාසික රුපියල් ලක්ෂයකට ආසන්න ආදායමක් ඔය කට්ටියට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකට නිකන් ඉඳලා ලක්ෂයක් ලබා ගන්න නම් හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් හොඳින් මහන්සි වෙලා වැඩ කටයුතු කරොත් ලක්ෂයක් විතර ආදායමක් මාසිකව ලබා ගන්න පුළුවන් කියන එක සහතිකවම කියන්න පුළුවන් කාරණයක්. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක රැඳලා හිටපු ඔය කට්ටියට ගොඩක් ස්තුතියි. තවත් අලුත් ව්‍යාපාරික අවස්ථාවන් පිළිබඳව ඔබ දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්න. අද වීඩියෝ එකෙන් මම සමුගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.